තොරතුරු වෙල්කේ YouTube නාලිකාවට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ඔයාලට අදත් අපි අරගෙන ආවා අඩුවට තියෙන ඉඩමක්. ඉඩමක තොරතුරු අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඉඩමේ විස්තර ටික කියන්නම්. යාළුවෝ හැමෝම වීඩියෝ එක බලන යාළුවෝ මේ වීඩියෝ එක බලන යාළුවෝ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගන්න. බෙල් බටන් එක ඕල් දාගන්න. වීඩියෝ එකට ලයික් කරලා ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් එකක් වශයෙන් දාගෙන යන්න අමතක නොකර. අනිවාර්යයෙන්ම ඉඩම් අවශ්‍ය අය, නිවාස ඉඩම් අවශ්‍ය අය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මේ ඉඩම තියෙන්නේ ඇල්පිටියට ආසන්නව තමයි තියෙන්නේ. පාසල් සීමාවෙම තමයි තියෙන්නේ. පාසල් සීමාවට ගොඩක් දුර නැහැ. මේ ඉඩම තියෙන ස්ථානයේ ඉඳලා ඉඩමට ඕනම වාහනයක් යන්න පුළුවන්. ඉතින් මෙතන ගාව පර්චස් 10ක් තියෙනවා. සින්නක්කර ඔප්පුවක් තමයි තියෙන්නේ. එයාලා මිල කියන්නේ ලක්ෂ දහතුන හමාරක්. ඉතින් ඔයාලට පුළුවන් අපි දාන නම්බර් එකට දුරකථන ඇමතුමක් අරගන්න. ඒ නම්බර් එකට කෝල් එකක් අරගෙන ඔයාලට පුළුවන් වෙලාවක් වෙන් කරගෙන ඉඩම බලන්න යන්න. ඉතින් ඔයාලගේ ළඟත් මේ වගේ ඉඩම් නිවාස තියෙනවා නම් විකුණන්න අපේ නම්බර් එක වීඩියෝ එක මුල හරිය දානවා. ඒ නම්බර් එකටත් අමතක නොකර කෝල් එකක් අරගන්න ඉඩම් විකුණන්න තියෙනවා නම්.